ආයුබෝවන් මිතුරනි, ඔන්න නැවතත් වීඩියෝවක් සමගින් එකතු වෙනවා අපි අලුත් දවසක. අපි මේ වෙලාවේ ඉන්නේ මාතලේ ඇල්කඩුව කියන ප්‍රදේශයේ. මාතලේ ඇල්කඩුව කියලා කියන්නේ පහුගිය වර්ෂාපතනයෙන් දිත්වා සුරිකුණාටුවත් එක්ක ඇති වෙච්ච වර්ෂාපතනයෙන් ගොඩාක් හානි සිද්ධ වෙච්ච පළාතක්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ මහා විශාල නාය යෑමක් සිදු වෙලා තියෙනවා මේ ඇල්කඩුව කියන ප්‍රදේශයේ. මේ එක් ස්ථානයක් පමණයි. දැවැන්ත පරිසර හානියක් සිදු වෙලා තියෙනවා. ඒ කියන්නේ ගල් පෙරළිලා ඇවිල්ලා තියෙනවා. කඳු කඩා පාත් වෙලා තියෙනවා. ඉතින් දැවැන්ත පරිසර හානියක් එක්ක තමයි දිත්වා සුනාටුව අපිට සනිටුහන් ඉතුරු කරලා ගියේ. ඉතින් ඔබට පේනවා පරිසරයට කොයිතරම් හානියක් සිදු වෙලා තියෙනවද, තව කොයිතරම් කාලයක් යනවද මේ පරිසරය ගොඩනැගෙන්න කියන එක. නමුත් අපි දෙන්න ඕන පණිවිඩය තමයි සමාජයට පරිසරය ආරක්ෂා කර ගැනීමට ජනතාව විදිහට දැඩිව කැප වෙන්න ඕන කියන එක තමයි මේ තුලින් අපි දෙන්න ඕන පණිවිඩය. ඔබට දර්ශනය වෙනවා දැනටමත් කොයිතරම් හානියක් සිදු වෙලාද කියන එක.